අයබෝන් සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා ඉලෙක්ට්‍රොනික ටෙක් ෂෝ එකට. ඉතින් අදත් ඔයගලන්ට අලුත්ම අන්බොක්සිං වීඩියෝ එකක් අරන් එන තමයි මම සූදානම්ින් ඉන්නේ. ඉතින් අද මට හම්බෙලා තියෙනවා Asus TUF Gaming K3 keyboard එක. ඉතින් මේ keyboard එක මම ගත්තේ Barclays ලගෙන් මේක 14600ක් වුණා. මම ගද්දි ගොඩක් වෙලාවට මේක ලංකාවෙන් 14600 15014 අතර ප්‍රයිස් එකකට ගන්න පුළුවන්. මේකට ප්‍රයිස් ඒ වුණාට ගොඩක් අනිත් මෙකැනිකල් keyboard අතර ගත්තහම මේක ප්‍රයිස් එකට හරියන හොඳ ප්‍රීමියම් ෆීචර්ස් ටිකක් තියෙනවා. ඉතින් අපි බලමු මේ පැකේජින් එක අයින් කරලා TUF Gaming K3 එකේ බොක්ස් එක මොන වගේද කියලා. ඉතින් මේ තියෙන්නේ Asus TUF Gaming K3 keyboard එකත් එක්ක එන ඔරිජිනල් බොක්ස් එක. මේක තමයි ඔරිජිනල් පැකේජින් එක. ඉතින් මේක ටිකක් බර පැකේජින් එකක්. මොකද මෙකැනිකල් keyboard එකක් කොහොමත් ගොඩක් බරයි. මොකද මෙකැනිකල් කීස් තියෙන නිසා. ඉතින් මේ පැකේජ් එක අපි අනිත් පැත්ත හරවලා බැලුවොත් එහෙනම් අපිට බලන්න පුළුවන් මේ keyboard එකේ functionalities ඒ වගේ මේකේ එක්ක මොනවද දෙන content කියලා. ඉතින් මේක list කරලා තියෙනවා. මේකේ mechanical RGB switches තියෙනවා, all key RGB lightning and aura sync compatibility එකක් තියෙනවා. ඒ වගේම on the fly macro and combo media keys තියෙනවා. ඒ වගේම magnetic wrist rest එකක් එනවා, USB 2.0 pass through එකක් තියෙනවා. ඒ වගේම aluminium alloy top cover and solid design එකක් තියෙනවා කියලා මේ box එක ගහලා තියෙනවා. ඒ වගේම මේ පැකේජ් එකත් එක්ක එන content එක මේක යටින් ගහලා තියෙනවා. ඉතින් මේ පැකේජ් එක open කරද්දි බලමු මොනවද මේකත් එක්ක එන content කියලා. ඉතින් වැඩි වෙලාවක් ගන්න නැතුව මේ box එකත් අපි unbox කරලා බලමු. ඉතින් මේ පැකේජ් එක අන්බොක්ස් කරලා පස්සේ අපිට හම්බෙන ඔක්කොම කන්ටෙන්ට් එක තමයි මේ තියෙන්නේ. ඉතින් අපිට මුලින්ම හම්බෙලා තියෙන්නේ මේ වොරන්ටි කාඩ් එක. ඉතින් මේ වොරන්ටි කාඩ් එකෙන් අපිට බලන්න ලංකාව ඇතුලේ අවුරුද්දක වොරන්ටි එක මේ කීබෝඩ් එකට ගන්න. ඉතින් ඊට පස්සේ අපිට හම්බෙනවා මේ ක්වික් ස්ටාර්ට් ගයිඩ් එක. ඉතින් මේක පොතක් වගේ මේක දිගහැරලා මේ කීබෝඩ් එක මුළුමනින්ම සෙටප් කරගන්න පුළුවන් විදිහ ඔයාලට මේකෙන් බලා ගන්න පුළුවන්. ඉතින් අපි දැන් යමු මේ keyboard එකත් හම්බෙන ප්‍රධාන දේවල් ගැන කතා කරන්න. ඉතින් මේ part එක ගැන මම අන්තිමටම කතා කරන්නම්. අපි keyboard එකට මුලින්ම ගිහින් යමු. හොඳයි එහෙනම් මේක තමයි Asus TUF Gaming K3 keyboard එක. ඉතින් අපි මේ packaging එක අයින් කරලා බලමු කොහොමද මේ keyboard එක කියලා. හොඳයි ඉතින් මේක තමයි Asus TUF Gaming K3 keyboard එක. ඉතින් මේ keyboard එක ටිකක් heavy ගොඩක් බරයි. ඒ වගේම මේකේ හොඳ strong ඒ කියන්නේ high ගතියක් මට දැනෙනවා. ඉතින් මේ keyboard එකේ keys ගැන කතා කරොත් එහෙම මේකේ තියෙන්නේ RGB blue keys කියන variation එක. ඉතින් මේ වගේම අපිට පුළුවන් මේකේ red variation එකක් ඒ වගේම brown variation එකක් ගන්න. හැබැයි ලංකාවේදී මට හොයාගන්න පුළුවන් වුණේ මේකේ blue variation එක විතරයි. මේක ගේම් ගහන කට්ටියට ප්‍රෝග්‍රෑම් ගහන කට්ටියට කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මේක දෙකොල්ලටම පාවිච්චි කරන්න පුළුවන් key જાතියක් තමයි blue keys කියලා කියන්නේ. ඊට පස්සේ බලමු මේකත් එක්ක එන මේ USB 2.0 pass through port එක. ඉතින් ඔයාලට පුළුවන් මෙතන වගේ phone charger එකක් නැත්නම් mouse එක උනම් මෙතන connect කරගන්න. ඉතින් ඒ pass through එක use කරනවා නම් ඔයාලට මේ USB cables දෙකම අනිවාර්යයෙන්ම connect කරන්න වෙනවා. හැබැයි මේක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයා එකක් connect කරලත් ඔයාලට මේ keyboard එක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම high ඝනකම ගතිය නිසා මේ cable එක ඉක්මනට කැඩෙන්නෙත් නැහැ. ඉතින් අන්තිමට මම බලමු මේකත් එක්ක හම්බෙන magnetic wrist rest එක. මම මේක අන්තිමටම ගත්තේ මොකද මේක magnetically connect කරන්න පුළුවන් අපේ මේ keyboard එකට. ඉතින් මුලින් මේක unwrap කරලා බලමු.
ඉතින් මේක තමයි අපිට හම්බෙන මැග්නටික් රිෆ්‍රෙෂ් එක. ඉතින් ඔයාලට පේනවා මේක පොඩි ඒ වගේ මේකෙච්ච බර නැහැ. ඒ වගේ මේක තියෙන මැග්නට්ස් එක්ක ඔයාලට පුළුවන් මේක කීබෝඩ් එකට කනෙක්ට් කරන්න. එතකොට කීබෝඩ් එකේ මේක ඇලවිලා තියෙනවා. මේක වගේ අත වැදිලා එහෙට මෙහෙට යන්නේ නැහැ. ඉතින් ඔයාලට රිෆ්‍රෙෂ් එකක් පාවිච්චි කරන්න අවශ්‍යතාවයක් නැත්නම් ඔයාලට පුළුවන් මේක ගලවලා පැත්තකින් තියලා තියන්න. මොකද මේක මැග්නටිකලි කනෙක්ටබල් ඒ වගේම ඩිස්කනෙක්ටබල් විදිහට තමයි හදලා තියෙන්නේ. බේසින් පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි විශේෂත්වය ඔයාගේ අත වැදිලාවත් වෙන මොකක් හරි දෙයක් හරි වැදිලා හරි මේක එහෙට මෙහෙට මූව් වෙන්නේ නැහැ. ඉතින් මේට අමතරව ගත්තහම මේකේ තියෙන විශේෂත්වය තමයි අපි දන්න මේකේ RGB තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් Asus ලගේ දෙන software එක. එහෙම නැත්නම් ARM Crate එක use කරලා මේකේ RGB වලට program කරගන්න පුළුවන්, colors වෙනස් කරන්න පුළුවන්. ඉතින් මේකට Asus machine එකක්, Asus lap එකක් තියෙන්න ඕනේ නැහැ. ඔයාලට ඕනි computer එකේ ඉඳන් මේක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලට ඒ software එක use කරන්න අවශ්‍යතාවයක් නැත්නම් ඔයා කැමති නැත්නම් වෙන software එකක් install කරන්න issue එකක් නැහැ. ඔයාලට මුලින්ම මේ keyboard එකේම තියෙන keys use කරලා මේ RGB control කරගන්න පුළුවන්. හැබැයි ඉතින් ඔයාලට අවශ්‍යතාවයක් තිබ්බොත් එහෙම ඔයාලට අවශ්‍ය විදිහට මේ කලර්ස් වෙනස් කරන්න. දැන් සාමාන්‍යයෙන් රේන්බෝ නම් ඔයාලට ඕන නම් එක වෙන කලර් එකකට යූස් කරන්න. ඔයාලට පුළුවන් Asus ලගේ ARM Crate software එක යූස් කරලා ඒ software එකකින් ඔයාලට අවශ්‍ය කරන settings ටික හදාගෙන පස්සේ මේ keyboard එකට synchronize කරන්න. ඉතින් එහෙම synchronize කරාට පස්සේ මේ keyboard එක වෙන machine එකකට ගැහුවත් ඒ synchronize file එකෙන් තමයි මේ keyboard එකේ RGB වැඩ කරන්නේ. ඒ වගේම මේකේ තියෙන functions keys ගත්තොත් ඔයාලට functions keys ටිකත් ARM Crate software එකකින් ප්‍රෝග්‍රෑම් කරන්න පුළුවන්. ඉතින් මේ ප්‍රෝග්‍රෑම් කරාට පස්සේ ඔයා ඒකත් සින්ක්‍රොනයිස් කරොත් එහෙම RGB වගේම ඒකත් වෙන මැෂින් එකක වෙන ලැප්ටොප් එකකට ගිහින් යූස් කරන්න හැකියාවක් තියෙනවා. ඉතින් අද මේ අන්බොක්සිං වීඩියෝ එකේදී මම ඔයගලන්ට පෙන්නුවේ Asus TUF Gaming K3 keyboard එක. ඉතින් මේ වගේම තව අලුත් වීඩියෝස් ඔයාලා වෙනුවෙන්ම අරන් ඉන්න මම සූදානම්ින් ඉන්නවා. ඉතින් අනිවාර්යෙන් අපේ channel එකට subscribe කරන්න. මේ වීඩියෝ එක ඔයාගේ යාළුවෙක්ට හරි වැදගත් වෙයි. ඒකෙන් මේ වීඩියෝ එක like කරලා අනිවාර්යෙන් මේක share කරන්න. ඒ වගේම වගේ යාළුවන්ටත් කියන්න මේ channel එකට subscribe කරන්න. මොකද මම ඉස්සරහට මේ technology වගේම unboxing ඒ වගේම තව ඔයගොල්ලන්ට PC tricks ඒ වගේම ප්‍රශ්න විසඳ ගන්න ගැටි ගැන trouble shooting ඒ වගේ දේවල් ගැන වීඩියෝස් අරගෙන සූදානම්ින් ඉන්නවා. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් අපි හම්බෙමු.